iBond කියලා පිළිගන්නවා ඔයාව web development video series එකේ පළවෙනි මොඩියල් එකේ දෙවෙනි වීඩියෝ එකට මම මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා the basic structure of an HTML document කියන මාතෘකාව ගැන. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell icon එක on එකේ තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම මේ වගේ අලුත්ම වීඩියෝ එකක් දාපුවාම ඒ වීඩියෝ එක notification එකක් විදියට ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. අන්තර්ජාලයේදී අපිට දකින්න ලැබෙන හැම web page එකකම පදනම එහෙම නැත්නම් foundation එක නිර්මාණය කරන්නේ HTML document එක තියෙන basic structure එක. අපි බලමු මොකක්ද මේ basic structure එක කියලා. ඔයාලට මේ බලා ගන්න තියෙන්නේ basic structure එකට අදාළ වෙන කොටස් හතර. doc type declaration, HTML, head, body. අපි මේ කොටස් හතර ටිකක් විස්තරාත්මකව බලමු. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ doc type declaration කියන tag එක. මේක සාමාන්‍යයෙන් HTML web page එකකදී මුලින්ම දාන tag එක විදිහට සලකනවා. මේ tag එක නිසා web browser එකට තේරුම් ගන්න පුළුවන් HTML version එක. උදාහරණයක් විදිහට HTML ද එහෙමත් නැත්නම් HTML5 ද කියලා. doc type declaration කියන tag එක අනිවාර්යයෙන්ම අපේ HTML document එකේ ඇතුළත් කරන්න ඕන. දෙවෙනියට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ HTML කියන tag එක. මේක root element එක විදිහට සලකනවා. HTML document එක හැම element එකක්ම අන්තර්ගත වෙන්නේ මෙන්න මේ HTML කියන open ඒ වගේම close tag දෙක අතර. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් HTML කියන opening tag එකේ lang කියලා attribute එකක් තියෙනවා. lang කියන්නේ මෙතනදී language කියන එක කෙටි කරලා. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් en කියලා කෙටි කරලා තියෙනවා. ඒකේ තේරුම තමයි English කියන එක. මෙන්න මේ සම්පූර්ණ එකේ තේරුම තමයි මේ HTML කියන document එක නිර්මාණය කරලා තියෙන්නේ English language එක භාවිතා කරලා කියන එක. තුන්වෙනි දැනට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ head කියන tag එක. වෙනත් ආකාරයකට කියනවා නම් අපි web page එකක් සාමාන්‍ය මිනිහෙක්ගේ ශරීරයක් විදිහට සැලකුවොත් එහෙම ඒ සාමාන්‍ය ශරීරයේ බෙල්ලෙන් උඩ කොටස අපි head එක විදිහට සලකනවා. මෙන්න මෙහෙම තමයි web page එකත් head කියලා කොටසක් අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ head කියන කොටසට ඇතුළත් වෙනවා meta tags, page title, character encoding, ඒ වගේම අපි link කරපු style sheet මෙන්න මේ head කොටසට අදාළ වෙනවා. මෙන්න මේ head කොටසට ඇතුළත් කරන කිසිම දෙයක් අපිට web page එකේදී බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. අවසාන tag එක විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ body කියන tag එක. අපි මේ body කියන tag එක ඇතුලේ ඇතුළත් කරන ඕනම දෙයක් අපිට web page එකේදී බලා ගන්න පුළුවන් වෙනවා. උදාහරණයක් විදිහට අපිට අවශ්‍ය text, image, video, audio වගේ දේවල් අපිට web page එකේදී බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ basic HTML document එක example එකක්. අපි බලමු මේකේ line එකෙන් line එකට මොනවද අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා. ඔයාලට මෙතනදී මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා doc type HTML කියලා doc type declaration එක. ඒකෙදි කියන්නේ මෙන්න මේ document එක HTML5 වලට අදාළ වෙනවා කියලා. ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් වෙනවා HTML කියන tag එක. මෙන්න මේක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් language කියන attribute එක දීලා තියෙනවා. ඒක English විදිහට දීලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ document එක ලියලා තියෙන්නේ English වලින් කියලා මෙතෙන්දී අපිට පෙන්වලා දීලා තියෙනවා. මෙන්න මේක ගොඩක් උපකාරී වෙනවා search engine වලට අඳුරගන්න මෙන්න මේ document එක ඇතුලේ තියෙන content එක මොන වගේද ලියලා තියෙන්නේ කියලා. උදාහරණයක් විදිහට මේක විස්තර කරනවා නම් මෙන්න මේ document එක English වලින් තමයි තියෙන්නේ කියලා එයාට අඳුරගන්න පුළුවන්කම තියෙනවා. මොකද මෙතන language කියන attribute එකේ එයා ඒක English විදිහට දීලා තියෙන හින්දා. අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ head කියන tag එක. මේක අපේ website එකේ උඩ කොටස එහෙම නැත්නම් හිස කොටස කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ head කියන tag එක ඇතුලේ තව tags වර්ගයක් තියෙනවා meta tag, ඒ වගේම title කියලා. අපි බලමු මොනවද මෙන්න මේවෙන් කියවෙන්නේ කියලා. ඉතින් බලා ගන්න පුළුවන්කම තියෙනවා meta charset UTF-8 කියලා tag එකක් තියෙනවා. මෙන්න මේ charset UTF-8 කියන එකේ තේරුම තමයි මෙතනදී character encoding කරන්න මෙන්න මේ UTF-8 කියන type එක යොදා ගන්නවා කියන එක. මෙන්න මේකෙන් අපේ document එකේ තියෙන special characters ඒ වගේම symbol හරියටම display වෙලා පෙන්නනවා. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් name සමාන viewport කියලා. මෙන්න මේක ගොඩක්ම වැදගත් වෙනවා අපේ responsive designing වලට. ඒ වගේම තමයි ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් content with සමානයි device with ඒ වගේම initial scale එක 1.0ට සමාන කරලා තියෙනවා. මෙන්න මේකේ තේරුම තමයි අපේ content එකේ width එක අපි මෙන්න මේ web පිටුව බලන device එකේ width එකට සමානයි කියන එක. ඒ වගේම තමයි initial scale එක එහෙම නැත්නම් ආරම්භක පරිමාණය 1.0 විදිහට සලකන්න කියලා මෙතෙන්දී උපදෙස් දීලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ title කියන tag එක. ඔයාලට ඒකෙදි open tag එක සහ close tag එක කියන දෙකම බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ open සහ close tag එක කියන මෙන්න මේ tag දෙක මැදිව තියෙනවා my first web page කියලා. මෙන්න මේකේ තේරුම තමයි මෙන්න මේ web page එකේ title එක කියන එක. ඒ කියන්නේ අපිට මේ web page එකේ title එක විදිහට බලා ගන්න පුළුවන් my first web page කියන එක. ඔයාලට web page එකේ title එක web page එකේ උඩ කොටසින් එහෙම නැත්නම්
ටයිටල් බාර් එකෙන් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. අපිට එතනදී අවසාන වශයෙන් බලා ගන්න පුළුවන් අපේ head tag එකේ close tag එක. එහෙම නැත්නම් අපි උඩින් open කරපු head tag එකේ closing tag එක අපිට ඊළඟට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ body කියන opening tag එක. මෙන්න මේ body කියන opening tag එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් h1 tag එකක් තියෙනවා. ඒ වගේම p tag එකක් තියෙනවා. h1 tag එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් hello world කියලා එකක් තියෙනවා. ඒ වගේම p tag එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් this is my first web page කියලා තියෙනවා. මෙන්න මේ hello world කියන එක වගේම ඒ වගේම this is my first web page කියන එක අපිට අපේ වෙබ් පිටුවේදී බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම තමයි අවසාන වශයෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපි ඕපන් කරපු body tag එකේ closing tag එක. ඒ වගේම තමයි ඉතින් එහාට අපිට අන්තිම වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි මුලින් ඕපන් කරමු HTML tag එකේ closing tag එක. මෙතෙන්දී ඔයාලට අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. අපි doc type declaration එකට opening close tag දෙකක් පාවිච්චි කරන්නේ නැහැ. ඒකට තියෙන්නේ එක opening tag එකක් විතරයි. ඒ වගේම තමයි අපි head කියන tag එක ඇතුලේ කරන කිසිම වෙනස්කමක් අපිට web page එක තුලදී බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපි body කියන tag එක ඇතුලේ කරන හැම වෙනස්කමක්ම අපිට HTML page එකේදී බලා ගන්න පුළුවන්කම ලැබෙනවා.